නිර්වාණ විහාරස්ථානය අවුරුදු 400ක් පමණ පරණ පැරණිම විහාරස්ථානයක් මේ කැකණදුර ප්‍රදේශයේ පවතින වසර 400ක් පමණ විහාරස්ථානය තුල අපි දන්නා තරමට නූතන විහාරාධිපතින් වහන්සේගෙන් දැනගත් පරිදි කැකණදුරේ පියතිස්ස නායක ස්වාමීන් වහන්සේ තුන්වහන්සේගේ දේශිත ශිෂ්‍ය ඒ වගේම කිඹුලාවල පියරතන ලොකුහාමුදුරන් වහන්සේගෙන් ඉන්පසුව දැනට විහාරාධිපතින් වහන්සේ හැටියට වත්මන කටයුතු කරන ගෝවාහිඳුර සරණතිස්ස ලොකුහාමුදුරන් වහන්සේට කටයුතු කරන්නේ මෙන්න මේ වගේ කෙටි ඉතිහාසයක් තමයි අපි මේ විහාරස්ථානය පිළිබඳව දැනගන්නේ. නමුත් මූලිකිරිගල පරම්පරාව තුලින් ඒ වගේම ආරාධ්‍ය සංඝ පරම්පරාව තුලින් තමයි මේ විහාරස්ථානය පවතින්නේ.